හායි හායි යාළුවනේ, ඔන්න ඔයාලට අද තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකක් තමයි අරන් එන්නේ. මායි මගේ යාළුවයි අද මේ යන්න යන්නේ අපේ ආනමඩුව මහමෙව්නාව භාවනා අසපුවට වැඩ කරන්න. ඒ කියන්නේ එහෙ චෛත්‍ය හදනවා මේ දවස්වල අසපුවේ. ඉතින් මයි මගේ යාළුවයි කතා වෙලා එදා මේ වැඩට තමයි යන්න යන්නේ. බලන්න මේ අපි එද්දි 10ට 10:15ට විතර ඇති. අපි ඇවිල්ලා අපි යද්දිත් කට්ටිය වැඩ පටන් අරගෙන හිටියේ. මායි මගේ යාළුවයි දැන් මේ කොතනටද වැඩට යන්නේ ගගා තමයි ඒ වෙලේ හිටියේ. ඊට පස්සේ කොහොම හරි අපි ටිකක් වැඩ කරලා ඉවර වෙලා ඒ ටිකකින් උදේට ඒ කියන්නේ 11ට 12ට විතර මේ කෑම දෙනවා කට්ටියට. ඒ කියන්නේ කෑම කියන්නේ දවල් කෑම නෙවෙයි, අර උදේ වරුවේ කෑම දෙනවා මොනවා හරි. ඒ වෙලේ දුන්න කිරිබතුයි ලුණු මිරිසුයි හදලා අපි ඊට පස්සේ ඒක කාලා ඉවර වෙලා අපි උඩට යන්න ගියා. උඩ ඒ කියන්නේ උඩත් කට්ටිය වැඩ කරනවා. එතනට උදව් කරන්න තමයි අපි දෙන්නා ඔය ආවේ. දැන් අපි දෙන්නා ඉන්නේ චෛත්‍ය උඩ. ඒ චෛත්‍ය උඩ බාස්ලයි ඔය තව කට්ටිය එහෙම උදව්වට උඩට යනවා. ඔය උඩට නගින්න පුළුවන් එහෙම අය යනවා උඩට. ඉතින් මායි මගේ යාළුවයි අපි දෙන්නම උඩට ගියා. ඔහොම තමයි ඉතින් එදා දවසේ වැඩ කටයුතු සිද්ධ වුණේ. මම ඔයාලට මේ වීඩියෝ එක එන්ජොයි කරන්න දෙන්නම්. මං වැඩිය කතා කරන්නේ නැතුව ඔයාලට මේ වීඩියෝ එක බලන්න දෙන්නම්. බලන්න අසපුවේ ආනමඩුව මහමෙවුනා භාවනා අසපුවේ මොකද වැඩ කොහොමද වෙන්නේ කියලා ඔයාලත් බලන්න. ඔයාලටත් පුළුවන් වැඩ කරන්න එන්න. ඇවිල්ලා උදව් කරන්න. ඒ පින වචන වලින් කියන්න බැරි තරම්. එහෙනම් ඔයාලා වීඩියෝ එක බලන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා යාළුවනේ. අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් බයි බයි. ඔයාලා වීඩියෝ එක බලන්න.